යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් ඔයාලට වීඩියෝ කොලාජ් එකක් හදාගන්නේ කොහොමද කියලා මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට මේකට කරන්න තියෙන්නේ Play Store එකට ගිහිල්ලා වීඩියෝ කොලාජ් කියලා සර්ච් කරගන්නයි. එතකොට මේ උඩින් මේන ඇප් එක තමයි මම මේ වෙලාවේ අරන් තියෙන්නේ. ඉතින් මම ඒක ඕපන් කරගන්නම්. ඉතින් ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඒකෙන් දෙක ගන්න තියෙන්නේ. ඉතින් මෙතන තියෙන ඔප්ෂන්ස් දෙක. එකක් තමයි වීඩියෝ සහ ෆොටෝස් අපිට මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකක් අපි කොහොමද මේ කොලාජ් එකක් විදිහට නැත්නම් මේ හැමෝම එකම ස්ක්‍රීන් එකකට එන විදිහට හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා කරන්න ඕනේ වීඩියෝස් වලට ගිහිල්ලා create new කියන එක ඔයා දෙන්නයි තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට පෙන්වනවා මෙතන එක ෆ්‍රේම්ස් එක විදිහේ ෆ්‍රේම්ස් වර්ග තියෙනවා මෙතන. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ ගාන අනුව. ඉතින් මම මෙතන දැන් 9ක් තියෙන එකක් ගන්නවා මේ විදිහට. ඉතින් ඔයාලට පේන්න හැම එකක්ම එන්න ඕනේ හින්දා. ඊට පස්සේ ඔයාලට මෙතන පේන උඩ ධන ලකුණක් තියෙනවා. ඒ ධන ලකුණට යන්න ගියට පස්සේ ඔයාලට දෙන්න ඕනේ වීඩියෝස් ටික සිලෙක්ට් කරන්නයි තියෙන්නේ. ඉතින් මම 9ක් ගත්තේ හින්දා 9ක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන යට තියෙනවා මේ 9 කොටුවක්. මේ කොටුව දෙන්න. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට එකම ෆ්‍රේම් එකකට එකම තැනකට මේ ඔක්කොම වීඩියෝස් ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් මොන හරි වෙනස්කම් කරන්න ඕන නම් මේ එකක් උඩ මෙහෙම ප්‍රෙස් කරලා මේක උඩට පහළට කරගන්න. ඔයාලට මෙහෙම ඇඩ්ජස්ට් කරගන්න මේ දේවල් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ දේවල් එක වීඩියෝ එකක් උඩ මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ මෙතන ඔප්ෂන්ස් කිහිපයක් එනවා. අපිට චේන්ජ් කරන්න පුළුවන්. අපිට මේ වීඩියෝ එක චේන්ජ් කරන්න පුළුවන්. වෙන වීඩියෝ මේක ඕනේ නැහැ වගේ නේ අපිට වෙන වීඩියෝ එකක් දෙන්න පුළුවන්. නැත්නම් GIF එකක්, ෆොටෝ එකක්, රෙකෝඩ් ඒ වගේ දෙන්න පුළුවන්. ඒ වගේම අපිට වොලියුම් එක අපිට මෙතන මෙයා කතා කරනවා නම් ඒ කතා කරන එක ඕන නම් ඕනේද නැත්නම් එපාද ඒක අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තව තියෙනවා රොටේට් කරන්න පුළුවන්. මේ විදිහට රොටේට් ඒ වගේම ට්‍රිම් අපිට වීඩියෝ එක අවසාන ටික අවශ්‍ය නැත්නම් ඒ ටික ඕනේ නැහැ කියලා මේ විදිහට අපිට තෝරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙතන මම මෙහෙම වෙනස් කරද්දී අතන වීඩියෝ එකේ වෙනස් වෙනවා. ඉතින් මේ දේවල් මෙතනින් ඒ දේවල් කරන්න පුළුවන් රිපීට් වගේ ඔප්ෂන්ස් කිහිපෙම තියෙනවා. ඊට පස්සේ අපිට බේසික්ම තියෙන ඔප්ෂන්ස් ටික තමයි දැන් ඔයාලට මෙතනින් පේන්නේ. ඉතින් අපි දැන් මේ කොලාජ් එක හදාගත්තා වගේම මෙතන තියෙනවා පළවෙනියටම කොටු එකක්. ඉතින් එතනින් අපිට පුළුවන් කැමති ෆ්‍රේම් එකක් දෙන්න. ඉතින් දැන් මම මේ තෝරගත්ත හැමෝම පේන්න හදන්න පුළුවන් විදිහේ ෆ්‍රේම් එකක්. ඉතින් ඔයාලට තියෙනවා මෙන්න මේ වගේ ෆ්‍රේම්ස් කිහිපෙම තියෙනවා. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය විදිහට මේ ෆ්‍රේම්ස් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඊට එහා පැත්තෙන් තියෙනවා මෙන්න මේ වගේ එකක්. ඒකේ තියෙනවා බ්ලර් කරන්න පුළුවන්. අපිට කලර්ස් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකට මේ ඔයාලට පේනවා මෙන්න මෙහෙම දුන්නාම කලර්ස් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම ග්‍රේඩියන්ට් කලර්ස් මෙතන තියෙනවා. ඒක දෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ දේවල් කිහිපයක්ම තියෙනවා. ඊට පස්සේ මේ අපේ මේ වීඩියෝ එකේ අපි කෝණ එක. ඒ කියන්නේ කොන කොහොමද හදාගන්නේ? මේ කොන හදාගන්න ඕන වට මෙන්න මේ විදිහට ගොඩක් වීඩියෝ එක පොඩි වෙන්නද මේ විදිහට වැඩි වෙන්නද ඒ දේවල් හදාගන්නවා වගේම අපිට කොන කොහොමද මෙන්න මේ විදිහට රවුන්ඩ් වෙන්න ඕනද නැත්නම් කොටුවමද හොඳ ඒ දේවල් අපිට තෝරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපිට මෙන්න මේ මියුසික් වගේ අයිකන් එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන තියෙනවා වීඩියෝස්. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් අපිට මේකේ තියෙන වොලියුම් එක ඕන නම් ඒක අයින් කරලා දාන්න පුළුවන්. ඒ දේවල් මෙතනින් කරලා ෆේඩ් ඉන් ෆේඩ් අවුට් ඒ කියන්නේ මේක අඩු වැඩි වෙන්න ඕනේ ප්‍රමාණවල් පටන් ගතිස අවසානයේදී අපිට දෙන්න පුළුවන්. ඉතින් ඔය දේවල් ඒ වගේම ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන් මෙතනින්. ඒ වගේම ස්ටිකර්ස් මෙතන ඉමෝජිස් ස්ටිකර්ස් කිහිපයක් තියෙනවා. GIF එකක් දෙන්න පුළුවන්. මම GIF ගැන කලිනුත් වීඩියෝස් කරලා තියෙනවා. ඒව බලලා නැත්නම් බලන්න ඒ පිළිබඳව දැනුවත් වෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් තියෙනවා මෙන්න මෙහෙම කොටුවක්. මේ කොටුවට ගියාම තමයි වැදගත්ම දේ කියන්නේ ඔයා මේක දෙන්න ඕනේ මොකටද? ඒ කියන්නේ TikTok එකකද නැත්නම් Instagram එකකද නැත්නම් YouTube එකකද නැත්නම් Facebook එකකද මෙන්න මෙතන frame rates තියෙනවා. මේ rate එකකට ඔයාලට මෙහෙම select කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අවසානයේ තියෙනවා කතුරක්. ඉතින් මේ කතුරෙන් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඔක්කොම පෙන්නනවා. ඉතින් මේ වීඩියෝස් වල ඔයාලට අවශ්‍ය නැති කොටසක් තියෙනවා නම් ඉස්සරහින් හොප්පට පස්සේ මේ දේවල් අයින් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික කරලා අවසානට මේ හරි ලකුණු උඩ ප්‍රෙස් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක හරියට තියනවද කියලා බලන්න. ඉතින් මෙතන තව වැදගත්ම දෙයක් තමයි මෙතන තියෙනවා මේ
වීඩියෝ මෙන්න මේක. ඉතින් ඒකෙන් අපිට පුළුවන් මෙතන තියෙන parallel කියලා එකක්. ඒක දුන්නාම අපි play කරලා බලමු. ඉතින් දැන් ඔයාලට පේනවා ඔක්කොලම එකපාර play වෙනවා. දැන් ඔයාලට ඕනේ මේ එකින් එක පළවෙනි එකේ ඉඳන් අවසාන එක වෙනකන් එකින් එක play වෙනවා නම් ඔයාලට පුළුවන් මේ දෙවෙනි option එක දෙන්න. දීලා play කරලා බලන්න. ඉතින් ඔයාලට දැන් පේනවා පළවෙනි වීඩියෝ එක විතරක් play වෙනවා. අනිත් වීඩියෝ ඔක්කොම stop වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට එකින් එකට play වෙන විදිහට මේක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන මේ හරි ලකුණ උඩ press කරන්න කරලා මෙතන තියෙනවා කිහිපයක්ම resolution අපි දෙන්න ඕනේ. ඒ කියන්නේ 4K 2K වාදී. ඉතින් මෙතන කිසිම අපේ data කැපීමක් වෙන්නේ නැහැ. ඉතින් අපිට මෙතන high quality එකක් දීලා අපිට මේක okay කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් කරගන්න. ඉතින් මේක හරිම ලේසියෙන් කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එඩිටිං වලට කැමති ඔයාට නම් මේක ගොඩක් ඉන්ට්‍රස්ට් වීඩියෝ එකක් වෙන්න ඇති. ඉතින් මේ වගේ ගොඩක් වැදගත් දේවල් අලුත් දේවල් ඉගෙන ගන්න කැමති අයට මගේ YouTube channel එකේ වීඩියෝස් ගොඩක් තියෙනවා. ඉතින් ඒවත් ගිහින් බලන්න. ඉතින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් ඒ වගේම අලුත් දේවල් ඉගෙන ගන්නත් කැමති නම් ඉතින් අමතක නොකර මාව subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම ඊට යහපතේ තියෙන bell icon එකත් click කරලා like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.